Hi guys, ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා සනි ටෙක් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. මං අද ඔයාලට කියා දෙන්න යන්නේ මෙන්න මේ වගේ, නැත්තම් මේ වගේ, නැත්තම් මේ වගේ ෆොටෝ හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. I'ma flex on my ex, flex on the hoe. You still be in my head, so I'ma let you know. I realize how much I want you when I let ඉස්සෙල්ලාම ඔයාගේ ලැප් එකේ හරි PC එකේ හරි ෆෝන් එකේ හරි තියෙන බ්‍රවුසර් එක ඕපන් කරගන්න. මං මේ විදිහට මගේ බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේකේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න Gemini AI කියලා. හරි. මෙන්න මේ වගේ Gemini Google කියලා එන්න වගේ එකක් එයි. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් ඕපන් වෙනවා. අන්න ඒකට ලොග් වෙන්න. හරි ගයිස්, ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන පොඩිම පොඩි දෙයක්. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ප්‍රොම්ප්ට් එකක් දාලා තියෙනවා. ඒ ප්‍රොම්ප්ට් එක කොපි කරන් ඇවිල්ලා මං මේ කියන විදියට වැඩේ කරන්න. ඉස්සෙල්ලාම ඔයාලා මෙතන ධන ලකුණක් තියෙනවා. ඒක ක්ලික් කරලා මෙතන අප්ලෝඩ් ෆයිල් කියන එක ක්ලික් කරන්න. ෆෝන් එකේ වුණත් මේ වැඩේ කරන්න පුළුවන්. හරි, ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන ගැලරි ඕපන් වෙයි. ඊට පස්සේ ඔයාගේ තියෙන ඔයාගේ ෆොටෝ එකක් මේකට ඕපන් කරගන්න. ඊට පස්සේ මං අර ඔයාට කිව්ව ප්‍රොම්ප්ට් එක මේකේ ඇවිල්ලා කොපි කර මේ පේස්ට් කරගන්න. හරි. ඔයාලට ඕන නම් මෙන්න මේකේ මේ වරහන් ඇතුලේ දාලා තියෙන ඩිෆෙන්ඩර් කාර් කියන එකට ඔයා කැමති කාර් එකක් හරි බයික් එකක් හරි දාලා මෙතන මේ සනී කියලා තියෙන්නේ ඒකට ඔයාගේ නම දාගන්න. ඊට පස්සේ ඔයාලට ඕන නම් මෙන්න මෙතන මේ the background of the image is a beautiful jungle කියලා තියෙනවනේ. අන්න ඒකට ඔයා කැමති දෙයක් තැනක් දාගන්න. මෙන්න මේ විදියට රෝඩ් එකක්, තව ඔය එක එක මේකක් ඔයා කැමති විදිහට ඔයා ඒක දාගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන සබ්මිට් බටන් එක දෙන්න. හරි. ඊට පස්සේ අපේ ඉමේජ් එක ක්‍රියේට් වෙන ගමන් තමයි තියෙන්නේ. හරි ගයිස්, මේ තියෙන්නේ මට ආපු අවුට්පුට් එක. ඇත්තටම දැක්කනේ මෙන්න මේකෙන් AI වලින් මෙච්චර ලස්සන ෆොටෝ එකක් හදාගන්න පුළුවන්. එහෙනම් ඒක තමයි මං අද ඔයාලට කියා දෙන්න හැදුවේ. මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක අද වටිනවා ඇති කියලා. ඔයාලට වටිනවා නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන මගේ චැනල් එකට කමෙන්ට් එකකුත් දාන් යන්න. මේ වීඩියෝ එක හොඳයි නම් මං තව ඉදිරියටත් මේ වගේ වීඩියෝ ගේන්නම්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. සුබ දවසක් ගයිස්. Goodbye.